යක ඇසි දිසි සරසවි පින්දිම දොරින් දොරට දොර මඩලාවයි. ආයිබෝවන් දොරමඩලාව සංවාදාත්මක හරසරණිය. ලෝක අර්බුදය හමුවේ අපි. ලෝක අර්බුදය කුමක්දැයි මා අමුතුවෙන් පැහැදිලි කරන්නට උවමනාවක් නැහැ. වර්තමාන ලෝකේ ලොකු අර්බුදයක ගිලිලා ඉන්න බව අමුතුවෙන් කියන්නට දෙයක් නැහැ. ලංකාව වගේ අපේ රටකට මේ අර්බුදය කොහොමද බලපාන්නේ කියන එකත් අපි මේ වෙලාවේ හිතමින් ඉන්නවා. එහෙම වෙලාවක තමයි මේ විශේෂ දොරමඩලාව වැඩසටහන විකාශය වන්නේ. මා කැමති මුලින්ම අපේ විද්වත් මණ්ඩලය හඳුන්වා දෙන්න අපේ ආරාධනෙන් දොරමඩලාව සංවාදාත්මක හරසරණයට වැඩම සිටිනවා අපේ ප්‍රධාන සම්පත්ධාරී ස්වාමීන් වහන්සේ නමක් සම්මානිත මහාචාර්ය පූජ්‍යපාද විජිතපුර විමලරතන නායක ස්වාමීන් වහන්සේ. මා නමස්කාර පූර්වකව පිළිගන්නවා. උන්වහන්සේ කොළඹ විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාංශයේ මහාචාර්යවරයෙක් හැටියට දීර්ඝ කාලයක් සේවය කරපු අපේ රටේ කීර්තිමත් විද්වත් භික්ෂූන් වහන්සේ නමක්. ආර්ථික විද්‍යාව පිළිබඳ ආචාර්ය උපාධියක් තියෙන එකම ස්වාමීන් වහන්සේ වෙන්න පුළුවන්. ආර්ථික විද්‍යාව පිළිබඳ ලෝකේ එකම මහාචාර්ය ස්වාමීන් වහන්සේ වෙන්න පුළුවන්. උන්වහන්සේගේ වැදගත්කම මම එතනින් එහාට කියන්න දෙයක් නැහැ. නමස්කාර පූර්වකව පිළිගන්නවා. ඊළඟට අපේ ආරාධනෙන් දොරමඩලාව සංවාදාත්මක හරසරණයට සහභාගී වෙන කොළඹ විශ්වවිද්‍යාලයේ මානව සම්පත් අභිවර්ධන ආයතනයේ අධ්‍යක්ෂවරයා හැටියට කටයුතු කරන මහාචාර්ය සුරංග සිල්ල මහත්මයා ආයිබෝවන් ගෞරවත්ව පිළිගන්නවා. එතුමා සංචාරක ආර්ථික විද්‍යාව පිළිබඳ මහාචාර්යවරයෙක්. සමහර විට ලංකාවේ සංචාරක ආර්ථික විද්‍යාව පිළිබඳ එකම මහාචාර්යවරයා වෙන්න පුළුවන්. ඉතා ගෞරවණීයව දොරමඩලාවට පිළිගන්නවා. ඒ වගේම අපේ ප්‍රධාන සම්පත්ධාරීක වරලත් ඉංජිනේරු ජ්‍යෙෂ්ඨ මහාචාර්ය අජන්ත ධර්මසිරි මහත්මයා ආයිබෝවන් ගෞරවණීයව පිළිගන්නවා. එතුමා කළමනාකරන පශ්චාත් උපාධි ආයතනයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්යවරයෙක් ක්‍රියා කරන අපේ රටේ කීර්තිමත් විද්වතෙක් වරලත් ඉංජිනේරුවරයෙක් ජ්‍යෙෂ්ඨ මහාචාර්යවරයෙක්. ඒකත් විශේෂයි නේද? අද අපේ සම්පත්ධාරීන් තුම්පලම රටට වැදගත් විශේෂ තුම්පලක් හැටියට හඳුන්වා දීම නිවැරදි කියලා මා හිතනවා. ඇමරිකා එක්සත් ජනපදයේ ඊශ්‍රායලයේ ප්‍රධාන එක කඳවුරක් තියෙනවානේ. කඳවුරේ ඉලක්කය වුණේ ඉරානයේ න්‍යෂ්ටික වැඩසටහන. කාලෙත් තිස්සේ මේක ගැන කතා කරනවානේ. මේක මේ හදනවා, මෙහෙ තියෙනවා, මේගොල්ලෝ ගාව තියෙනවා, මේක භයානකයි, මේක නවත්තන්න ඕනේ, අඩු කරන්න ඕනේ කියලා මේක සාකච්ඡා රෝමෙම කාලයක් තියෙන පරණ ප්‍රශ්නයක් නේ ඔක. ඉතින් යුරේනියම් සාරවත් කරනවා. යුරේනියම් ගැනත් අපි බලශක්ති විශේෂඥයෙක්ව ඉන්නවා. ඇත්තටම ඒකට තමයි තාම මේ ඒවට ගැහුවද නැද්ද විනාශ කළාද නැහැ. හැබැයි ලොකු විනාශයක් නම් වෙලා තියෙනවා. මේ ඒ අදාළ අයත් නැති වෙනවා, නැති අයත්ලා බලන්න පුංචි දරුවෝ එහෙම මේවට ගොදුරු වෙනවා කියන්නේ මා ඛේද වාචකයක් නේ. මේ කිසිම වගේම කිසිම දෙයක් දන්නේ නැති, යුරේනියම් ගැන වචනයක් දන්නේ නැති ළමයි මේකට ගොදුරු වෙනවා කියන්නේ ඒක හරි කරදරයක්, ප්‍රශ්නයක්. මහා ලෝකේ ඇයි එහෙම වෙන්නේ කියන ප්‍රශ්නය මම හිතන්නේ මධ්‍යස්ථව මේ ප්‍රශ්නේ දිහා බලන් ඉන්න මිනිසුන්ට කම්පාවක් තියෙනවා. ඇයි මෙහෙම වෙන්නේ? කිසිම කඳවුරකට නැති මධ්‍යස්ථ මිනිස්සු හිතනවා ඇයි මේ කාගේ උමනාවකටද මේ කාගේ උමනාටද මෙහෙම වෙන්නේ ලෝකෙට කියලා. ඉතින් එහෙම හිතන වෙලාවක දොරමඩලාව කියන්නේ බොහොම මධ්‍යස්ථව කතා කරන මේ රටේ හැමදෙනාම බලන්න ඕනෑ කියන විශ්වාස කරන වැඩසටහනනේ. මේ වැඩසටහනේ අපි ලෝක අර්බුදයේ හමුවේ අපි කියන මාතෘකාව කතා කරන්නේ ජ්‍යෙෂ්ඨ මහාචාර්යතුමා. අතෝෂේ මහාචාර්ය හසන්ත මහත්තයා මම හිතන්නේ අපේ ස්වාමීන් වහන්සේ අපූර්ව ප්‍රවේශයක් ලැබලා දුන්න අපේ මහාචාර්යතුමා එක තවත් ඉදිරියට අරගෙන ගියා. ඉතින් මම කැමති මේ අපි ඉන්න තැනදී පැති තුනකින් බලන්න. පළමුවට මේක නායකත්වයේ පැත්තෙන් අපි දකින්නේ කොහොමද? ඊළඟට මේක කළමනාකරණයේ පැත්තෙන් දකින්නේ කොහොමද? තුන්වෙනුව පුරවැසියෙක් කියලා. මම හිතන්නේ මම ආර්ථික විශේෂඥයෙක් නොවන නිසා මට නිදහස තියෙනවා ආර්ථික විද්‍යාවෙන් එහාට ගිහිල්ලා පුරවැසියෙක් කියලා මේ දේ කොහොමද දකින්නේ? ඉතින් අපි දකිනවා මේ ලෝකේ ආචාර්ය හසන්ත මහත්තයා අද තියෙන ස්වභාවය තමයි ලෝකේ කොතැනක අර්බුදයක් ආවත් ඒක මුළු ලෝකෙටම බලපාන ලෝකෙකයි අපි ජීවත් වෙන්නේ. ඇයි අපි කියනවා ග්ලෝකල් වර්ල්ඩ්. ඒ කියන්නේ ගෝලීය ප්‍රාදේශීය දේශීය කියන මේ බාධක නැත්තම් ඒ තියෙන බැරියර් ඒවා කැඩිලා අපි ඉන්නේ එකම යායක වගේ ලෝකෙක. ඒ කියන්නේ අපි කියනවා නිව්යෝර්ක් නගරේ වෙන දෙයක් නවදිල්ලියට දැනනවා, ඊළඟට නවගමුවට දැනෙනවා. මේ වගේ අපි සම්බන්ධ වෙලා තියෙන්නේ. තාක්ෂණය අපිව එකතු කරලා තියෙන්නේ. එතකොට නවදිල්ලිය වෙන දෙයක් නිව්යෝර්ක් නගරේ මිනිස්සුන්ට තේරෙනවා, නිව්යෝර්ක් නගරේ වෙන දෙයක් නවදිල්ලියේ තේරෙනවා. අපි මේ ගමුවේ නවගමුවේ මේ ලංකාවේ ඉඳලා අපි මේ දේ දකිනවා. ඒ නිසා මේ ගෝලීය ලෝකික ජීවත් වෙද්දී කොතැනක අර්බුදයක් ආවත් ඒක අපිට බලපානවා. ඉතින් මේකේ බරපතලකම තමයි ආචාර්ය හසන්ත මහත්තයා ගෝලීය සැපයුම් ජාලයක්. global supply chain මේ ගෝලීය සැපයුම් ජාලය අර්බුදයකට ලක් වෙලා තිබෙනවා. ඉතින් අපි කැමැත්තෙන් හෝ අකමැත්තෙන් හෝ අපි කොච්චර කිව්වත් සිය රට දේ සිරිසැප දේ කියලා අපි අද මේ ගෝලීය සැපයුම් ජාලයේ කොටස්කරුවන් වෙලා
මම පුංචි උදාහරණයක් දෙන්නම්. අපි දැක්කා මේ කොවිඩ් අර්බුදයේ කාලේ පැරසිටමෝල් වල හිඟයක් තිබුණා. ලංකාවේ නිෂ්පාදනය කරේ නැහැ. ඉතින් මගේ මිතුරෙක්ගේ ආයතනයේ වැඩ කරනවා. මම ඇහුවා ඇයි මේ හදන්න බැරි? හදන්න ඕන කරන ඔක්කොම අමුද්‍රව්‍ය තියෙනවා. එකම එක දෙයක් එන්නේ චීනෙන්. ඒ දේ ලබා ගන්නට බෑ. මේ සැපයුම් ජාලය අඩපණ වෙලා ඒ දේ නැති නිසා මේක අපිට කරන්න බෑ. ඉතින් මේ එක උදාහරණයක් පමණයි. දැන් අද ඒ වගේ අර්බුද ගොඩක් මැද අපි ඉන්නේ. එතකොට තෙල් අර්බුදයක පැත්තකින් අනිත් පැත්තෙන් තෙල් අර්බුදය හා බැඳිච්ච මේ සැපයුම් ජාල අර්බුදය ඊළඟට මේ අපේ මහජනතුමාගේ වගේ ආහාර අර්බුදයකට මුල පුරන්න පුළුවන්. ඉතින් මේ වගේ අපිට මේක බලනකොට ලොකු ඍණාත්මක බවක්, ලොකු කලකිරණ බවක්, ලොකු බයහිතන බවක් දැනෙනවා. ඉතින් මම හිතන්නේ මම කැමති ප්‍රවේශයක් ලබා ගන්නට. මොකද ජපානයේ දෙවන ලෝක යුද්ධයෙන් සමතලා වෙලා ආයි දෙවෙනි ආර්ථික බලවතා හැටියට ආපු රටක්. ඔවුන්ගේ වචනයක් තියෙනවා ඩේන්ජර් අවදානම කියන වචනේට ඔවුන් ජපන් භාෂාවෙන් පාවිච්චි කරන වෙයිජි. වෙයිජි කියන අකුරු දෙක හරිම ලස්සනයි. මේ වෙයිජි කියන අකුරු දෙක විග්‍රහ කරද්දී වෙයි කියන්නේ අවදානම, ජි කියන්නේ අවස්ථාව. ඩේන්ජර් and opportunity. ඒතර ඕනම අර්බුදයකදී ආචාර්ය හසන්ත මහත්තයා අවදානමක් තියෙනවා, පැහැදිලි අවදානමක් තියෙනවා. අපි අවදානම ගැන ගොඩක් කතා කරනවා. ඒ අවදානමේ බරපතලකම දකිනවා. අද මම උදේ වත්තල ඉඳලා කොළඹට ආවා පාන්දර 4ට. ඒ එනකොටත් පොලිම. ඒ එනකොටත් පාන්දර 4ටත් තෙල් පොලිම. ඉතින් මේ අවදානම අපි දකිනවා. අනිත් පැත්තෙන් අවස්ථාව. අපි මේ අවස්ථාව ගැන කතා කරන අඩුයි. මම හිතන්නේ අපි අවදානමත් එක්කම ඒ තුල තියෙන අවස්ථාව දැකිය යුතුයි. එක පැත්තකින් ඩේන්ජර් අනිත් පැත්තෙන් ඔපචුනිටි අවස්ථාව. ඉතින් අපි අවස්ථාවන් හඳුනාගත්ත දේශයක් විය යුතුයි කියලා මම දකිනවා. මම හිතන්නේ පළවෙනි දේ තමයි මම මගේ බලශක්ති හිස්වැසුම දාගත්තොත් පුනර්ජනනීය විදුලිය. මම ඊටාම සතුටින් කියන්න කැමතියි මම මගේ වහලයට සූර්ය පැනල සවි කළා. කිලෝවොට් 10ක සූර්ය පැනල සවි කළා. මම ඊටාම සාඩම්බරෙන් ඒ net accounting ඒ පිරිවැයත් මම ලබා ගන්නවා. මගේ විදුලි බිලත් බිඳුවයි. ඉතින් ඒ ආයෝජනයේ මම ප්‍රතිලාභ ලබනවා. ඉතින් ඒ වගේම මට සතුටුයි මේ රටේ ආර්ථිකයට දායක වෙන්නට අවස්ථාවක් ලැබුණා. ඒ වගේම මම දැන් අවුරුද්දකට කලින් මගේ මෝටර රථය විකුණලා මම විදුලි මෝටර රථයකට PHEV plug-in electric vehicle. එතකොට පෙට්‍රල් සහ විදුලියෙන් පෙට්‍රල් සහ විදුලියෙන් දෙකෙන්ම දුවන්න පුළුවන් වාහනයක් මිලදී ගත්තා. එතකොට අද මට මේ අර්බුදයේ හමුවේ මම මගේ වාහනය ආරෝපණය කරන්නේ මගේ වහලෙන් ඉපදෙන විදුලියෙන්. ඒතර ඒ ආරෝපණය නිසා මේ රටේ ජාතික ජාලයට හානියක් නොවි මට පුළුවන් මගේ වාහනේ පණ ගන්න. ඉතින් මේ සතුට මට දැනනවා. ඉතින් මට තියෙන ප්‍රශ්නේ තමයි ඇයි අපි මේව මීට වඩා ප්‍රචාරය කරන්නේ නැත්තේ? මීට වඩා මේවට අවස්ථාව දෙන්නේ නැත්තේ? මීට වඩා තීරු බදු සහන ලබා දීලා අපි හිතමු විදුලි මෝටර රථ නැත්නම් විදුලි වාහන, විදුලි ස්කූටර්, විදුලි බයිසිකල්, පාපැදි මේවට අපිට බැරිද මේ පිළිබඳ පොඩ්ඩක් උනන්දු වෙලා මේ තෙල් මතම යැපෙන මානසිකත්වය, මේ තෙල් මතම තෙලේ බලේ මතින්ද අපි ඉදිරියට යන්නට හදන්නේ. දැන් අද යුරෝපයේ තීරණය කරලා තියෙනවා 2030න් පස්සේ ඩීසල් වාහන තහනම්. ඒතර අපි තාමත් මේ තෙල් මතම යැපෙන මේ ෆොසයිල් ෆියුල් නැත්තම් මේ පොසිල තෙල් ඉන්ධන මතම යැපෙන මානසිකත්වයක්ද තියෙන්නේ. මේ ගැන හිතිය යුතු කාලය පැමිණ තිබෙනවා. ඉතින් සමහර වෙලාවට මේවට උත්තර අපි හොයාගත යුතුයි. හැබැයි උත්තර හොයන්න කලින් මේ ගැන හිතිය යුතු මට්ටමක් තිබෙනවා. ඒ පළවෙනි අවස්ථාව මම දකින්නේ. මොකද අවදානම ගැන කතා කරන්න ලේසි අවස්ථාවන් ගැන කතා කරනට වඩා. ඉතින් මම හිතන්නේ අපි සුබවාදීව දැකමු අවස්ථාවන්. ඊළඟට දෙවෙනි එක පුද්ගලයෙක් හැටියට, ඊළඟට පවුලක් හැටියට, සමාජයක් හැටියට. මම හිතන්නේ මේ මාධ්‍ය විසින් සමා වෙන මම හිතන්නේ මේ මාධ්‍ය විසින් අප තුළ ලොකු බිල්ලෙක් මවනවා. ඔන්න දැන් යුද්ධයක් එනවා, ඔන්න දැන් හිඟයක් එනවා, ඔන්න දැන් ප්‍රශ්න තියෙනවා. අද මගේ හිතවත් ඥාතියෙක් වාහනයෙන් හැමතැනම යනවලු ගෑස් සිලින්ඩර් හොයාගෙන. ගෑස් සිලින්ඩර් වල හිඟයක්. අන්න දැන් ගෑස් සිලින්ඩර් එකතු කරගැනීමේ ඊළඟ අභියෝගය. එතකොට මම දකින්නේ පළවෙනි දේ අපි තුල තිබිය යුතුයි නිවැරදි මානසිකත්වයක්. මේ අර්බුදයට මුහුණ දෙන්නට මම නිවහල් මනසකින් මේ දිහා බලනවා. ගොඩක් අර්බුද ඇවිල්ලා තියෙනවා, ගොඩක් අර්බුද විසඳලා තියෙනවා, ගොඩක් අර්බුද වලට අපි මුහුණ දීලා තියෙනවා. පෞද්ගලිකවත්, පවුලක් හැටියටත්, සමාජයක් හැටියටත්, දේශයක් හැටියටත්. මම හිතන්නේ අපිට බැමිණිටියා සාය තිබුණා අවුරුදු 40ක්. ඊළඟට අපි සුනාමිය ආවා, කොවිඩ් ආවා, ඊළඟට පාස්කු ඉරිදා බෝම්බ ප්‍රහාරය ආවා, ඊළඟට දිත්වා සුළුකුණාටුවෙන් දැන් යන්තම් පණ ගහගෙන එනවා.
අපේ හාමුදුරු කිව්වාගේ ඒත් එක්කම මේක අර මොනවද කියන්නේ ගහෙන් වැටුණු මිනිහට ගොනා යනවා වගේ. නමුත් මේ හැම දෙයක් තුළ මම දකිනවා මනුස්ස ස්වභාවය. මම හිතන්නේ ආචාර්ය හසන් මත අපි කතා කරා රීබිල්ඩින් ශ්‍රී ලංකා මීට කලින් මේ ලංකාව අපි කෙසේද යලිත් ගොඩනැගිය යුත්තේ කියන ඒ මාතෘකාව ඔස්සේ වැඩසටහන් මාලාවකදීත් මම හිතන්නේ අපි තුළ තිබිය යුතුයි මේ निराවුල් නිවැරදිව යමක් අවබෝධ කරගැනීමේ මානසිකත්වය. ඒ නිසා මම හිතනවා මේ අවදානම හමුවේ අප තුළ තිබිය යුතු අවධානය සහ අවබෝධය. අවධානය ලෝකෙ මොකද්ද වෙන්නේ? මාධ්‍ය වලින් පෙන්වන දේම නෙමේ සමහරලාට සත්‍යය. ඉතින් මම මේ ළඟදී වැඩසටහනකදී නරඹුවා සමහරලාට එකම සිද්ධිය ඇමරිකානු මාධ්‍ය වලින් ඇමරිකානු හිත ඇති මාධ්‍ය වලින් පෙන්වන අර්ථකථනයට සම්පූර්ණයෙන්ම වෙනස්. අල් ජසීරා වගේ අරාබි හිත ඇති මාධ්‍ය පෙන්වන විදිහ එකම සිද්ධිය සම්පූර්ණ වෙනස් විග්‍රහ දෙකක්. ඒතර අපිට පුළුවන් මේ දෙක ඇතුලෙන් දකින්න ඇත්තටම මොකද්ද වෙන්නේ? ඉතින් මට මතකයි ඉරාකයට ඇමරිකාව ප්‍රහාර එල්ල කරපු වෙලාවේ ඉරාකයේ කිව්වා මේ ලදරු කිරි නිෂ්පාදන කර්මාන්ත ශාලාවකට ඇමරිකාව බෝම්බ දමලා තියෙනවා. ඇමරිකාව නැහැම කියලා ප්‍රතික්ෂේප කරා. ඇමරිකාවේම CNN මාධ්‍ය ජාලයේ පීටර් ආනල්ඩ් කියන මාධ්‍යවේදියා එතනට ගිහිල්ලා අරගෙන පෙන්නුවා කිරි පැකට්ටුවක්. මෙන්න මේ කිරි පැකට්ටුව මේ සුන්බුන් අතරේ තිබුණා. මේක කිරි කර්මාන්ත ශාලාවක්. ඇමරිකානු මාධ්‍යවේදයට කොන්දක් තිබුණා, හයියක් තිබුණා. තමන්ගේ රටේ හමුදාව විසින් කරපු ඒ වැරද්ද පෙන්වන්නට. මෙන්න මේ සත්‍ය දැකීමේ අභියෝගය අපේ ඉදිරියේ තියෙනවා. සත්‍ය කියන එක අපිට පෙන්වන්නේ අපිට සමහරලාවට අපිට පේන්නේ සැබෑ සත්‍යද කියන අභියෝගයත් අපේ ඉදිරියේ තියෙනවා. ඉතින් මේවත් අපි ගැඹුරින් කතා කර යුතු දේවල් ආචාර්ය හසත් මහත්තයා. මම දකින්නේ මේ අවදානම හමුවේ අප තුළ තිබිය යුතු අවධානය සහ අවබෝධය. මම හිතන්නේ ඒක වර්ධනය කරගත්තු කාලයක අපි ඉන්නේ. ඒතර නිතරම මේ සිදුවෙන දේවල් වෙනස් වෙමින් පවතිනවා. ඉතින් මට කියන්න බල සමීපම අත්දැකීම් කීපයක්. මොකද අපි ශ්‍රී ලංකාවේ පළවෙනි රාජ්‍ය විශ්වවිද්‍යාලය බවට පත් වුණා විදේශ රටක ඉන්න ශ්‍රී ලාංකිකයන්ට ආචාර්ය උපාධියක් පිරිනම. ඒතර අපි ඉන්නවා මැද පෙරදිග ඩුබායි සහ ඩෝහා කියන නගර දෙක මුල් කරගත්ත ආචාර්ය උපාධිය හදාරන ශිෂ්‍ය කණ්ඩායම් දෙකක්. ඒතර අපි ඔවුන්ට මාර්ගගත ක්‍රමයේ යටතේ ඔන්ලයින් පාඨමාලා පවත්වනවා. අපි ගිහිල්ලා වැඩසටහන් භෞතික ශාරීරිකව අපි ෆිසිකල් වර්ක්ෂොප්ස් අපි පවත්වනවා. ඉතින් දැන් සති දෙකකට කලින් සෙනසුරාදා මම මේ පැත්තේ පන්ති උගන්වනකොට මගේ මිත්‍රයෙක් එහා පැත්තේ පන්තියේ මේ ආචාර්ය උපාධි ශිෂ්‍යයන්ට දේශනේ පවත්වා දෙක පාට ලොකු වෙඩි ශබ්දයක් ඇවිල්ලා ලොකු දැවැන්ත ශබ්දයක් ඇවිල්ලා උන් කලබල වෙලා. මොකද එක ශිෂ්‍යෙක්ගේ නිවස තියෙන්නේ එක්සත් අරාබි එමිරාත් රාජ්‍ය ජෙබලාලි නගරේ ඇමරිකානු කඳවුරට ළඟ. ඉතින් මේ ශිෂ්‍යයා කලබල වෙලා කිව්වා සර් අපි මේක නවත්තමු, මෙහෙම ප්‍රශ්නයක් ඇති වෙගෙන එනවා. ඊට පස්සේ ඔහු අපිට කිව්වා ඔහු ගිහිල්ලා ඔහුගේ පවුලේ සියලු දෙනා එකතු කරගෙන ගිහිල්ලා ඒ අය වෙන තැනකට අරගෙන ගියා. ඉතින් අපිට මේ ඊළඟට ඒ වගේම ඩෝහා නගරේ හිටපු අපේ ශිෂ්‍යෙක් ඔහුගෙත් ගෙදර තිබුණේ දෛවෝපගත විද්‍යකට ඇමරිකානු කඳවුරට කිට්ටුව. ඔහුටත් මේ වෙඩි හඬ දැනුණා. එතකොට එක වෙලාවට සමාන්තරව මේ කඳවුරු දෙකටම මිසයිල් ප්‍රහාර එල්ල වුණා. ඉතින් ලස්සන වැඩේ කියන්නේ කඳවුරු දෙකට මිසයිල් ප්‍රහාර එල්ල වෙද්දී ආචාර්ය හසන්ත මහත්තයා කඳවුරු විසින් එල්ල කරපු ප්‍රති මිසයිල් නාශක අවි ගිහිල්ලා මිසයිල් වලට වැදිලා මිසයිල් පතුරු කැඩිලා විසි වුණා. අන්තිමට පාරේ ගමන් කරපු අහිංසක මිනිස්සුන්ට මේ මිසයිල් පතුරු වැදිලා ඔවුන් මිය ගියා. අවසානයේදී මනුෂ්‍යත්වය මේ යන්නට පටන් ගන්නවා. අවසානයේදී යුද්ධයේ ඇසට ඇස දතට දත මිනිස්සු ගැටෙනවා. මිනිස්සුන්ගේ බලවත් තීරණ නිසා අහිංසකයන් දුක් විඳින්නට වෙනවා. මනුෂ්‍යත්වය පීඩාවට පත් වෙනවා. ඉතින් මම අද කතා කරායේ මගේ ඒ ඩුබායි වල ඉන්න ඒ ශිෂ්‍යයාට ඔහු කියනවා ලොකු සද්දයක් ඇහුණා බලනකොට ගුවන්තොටුපළ ගාව ලොකු ගින්නක් ගුවන්තොටුපළ ගාව තෙල් අංගණයට මිසයිල් ප්‍රහාරයක් කෙල්ල වෙලා. ඒතර අද දවසේම ගුවන් යානා ගමන් කිරීම සම්පූර්ණයෙන්ම නවත්තලා තියෙන්නේ. ඒ මුළු ඒ අර දහවන පතේ පුරාවට මේ දුම් නැගිලා ඒ දහවන පතේම අවහිර වෙලා. ඉතින් මම දකින්නේ මෙවැනි සමීප අත්දැකීම් ඔස්සේ මේ යුද්ධය අපිට දැනෙන යුද්ධයක් බවට පත් වෙලා. අද අපි ගෝලීයකරණය මාධ්‍ය මෙහෙයුම තුළ මේක අපිට සජීවීව අපේ ආලින්දියේ ඉඳලා අපිට පෙනෙන යුද්ධයක් බවට පත් වෙලා. ඒතර මේ අර්බුදේ අපේ අර්බුදයක් බවට පත් වෙලා. අපිට තෙල් ටික නැතුව ගෑස් ටික නැතුව අමාරුවෙන් ජීවත් වෙන වඩු මිල වැඩි වෙලා
මේ தත්ත්වය තුළ පළවෙනි දේ මම දකින්නේ අපි සුබවාදී මානසිකත්වයකින් කොහොමද මේකට මුහුණ දෙන්නේ? ඊළඟට කොහොමද මේ தත්ත්වය හොඳට අවබෝධ කරගන්නේ අවධානය සහ අවබෝධය ඇතුව මේකට මුහුණ දෙන්න. එතනට අපිට පුළුවන් නම් එන්න ඒ පළවෙනි පියවර ඊළඟට කොහොමද මේකට ඉදිරියේ මේක කළමනාකරණය කරන්නේ නායකත්වයේ මෙසේ කෙසේද මේ ගැන කටයුතු කර යුත්තේ අපිට ඉදිරියට කතා කරන්න පුළුවන්. ලෝක න්‍යාය පත්‍රය ලෝක ආර්ථික ගමන වෙනස් අතකට හැරෙන කේන්ද්‍රීය ලක්ෂයක් බවටත් මේ සිදුවීම් පෙළ පත් වෙන්න ඉඩ තියෙන එහෙම වෙමින් පවතිනවා. ඔබතුමාම කිව්වා මහජන චීනයේ ලොකු මැදිහත් වීමක් නැහැ, පේන්න ලොකු සන්දාතන දාන්නේ නැහනේ. බඩු තියෙනවා. එතකොට රුසියාව බැරිකමකට නෙමෙයි තාම. හැබැයි මට ඉන්දියාව ಭಾರತය බොහොම ශක්තිමත් රටන්නේ. හැබැයි හීන්සීරුවේ ඒගොල්ලන්ගේ වැඩ ටිකක් කරගන්නවා වගේ. රුසියාවේ තියෙන තෙල් තංචිත වලට ලොකු ඉල්ලුමක් ඇවිල්ලා දැන් රූබල් වලින් ඉල්ලන්නේ. ඈ චීන යුවන් මුදල ගැන කතා කරන කාලයක් තිස්සේ කතා කරනවා. දැන් ඉතින් මේ මෙහෙම ගියොත් එහෙම ඔහොම වෙන්න බැරිකමකුත් නැහැ. ලොගය නැති එක වෙන්නේ. ඈ වෙනස් දෙයක් විය හැකි. ඇමරිකා එක්සත් ජනපදය කියන බොහොම බලගත් ශක්තිමත් රටක්. ඒක කවුරුත් අව탁සීරු කරන්නේ නැහැ. ඒක එහෙම තමයි විද්‍යාත්මක තාක්ෂණික ජයග්‍රහණ ඒවත් එක්ක ඔය ඇමරිකාවේ ජීවත් වෙන හැම කෙනෙක්ම යුදකාමී මේ ගහන්න ඕන එහෙම අදහස් තියෙන අය නෙමෙයි. දැන් පේනවනේ එහෙත් තියෙනවා යම් යම් ගැටලු මැද තමයි යන්නේ. හැබැයි ශක්තිමත් රටක්. පැහැදිලිවම එහෙම මිනිස්සු නෙවෙයි කියන්න හේතුව දැන් මම ගිය මාසේ හරියටම අද වෙනකොට මම හිටියේ ඇමරිකා එක්සත් ජනපදයේ. අර ස්වාමීන් වහන්සේ පඤ්ඤාකර හාමුදුරුවෝ වියට්නාම් ජාතික පඤ්ඤාකර හාමුදුරුවන්ගේ පාගමනට මා සහභාගී වුණා. ඒ අවසානයේ වොෂින්ටන් DC අගනගරයේ ඒ අවසන් කරන හරිය මම ලංකාවේ එකම මාධ්‍යවේදියා මම එතන හිටපු. මා දැකපු දේවල් මේ ඇමරිකන් මිනිස්සුන්ගේ ආධ්‍යාත්මයේ මනස මේ අපේ මහපාරට පෙරහැර බලන් එනවනේ ගම් වලින් මිනිස්සු මේ ළමයි උසගෙන වඩාගෙන අරවා මේ වගේ ඒ වගේ ඇමරිකාවේ ගම් වලින් අර උපාසක අම්මලා එනවා වගේ ළමයි ඉස්සර කරගෙන මේ සුදු අය අර හාමුදුරුවගේ පාගමන බලන්න පාරට එනවා. බලන්නකො පොඩි ආධ්‍යාත්මික වෙනසක් නෙමෙයිද කියලා මේ සංසුන් වෙන්න සාමය ගැන හාමුදුරුවෝ කතා කළේ මයින්ඩ්ෆුල්නස් ඒව ගැන කතා කරා. පුදුමාකාර ප්‍රබෝධයක් තිබුණා මුළු මහත් ඇමරිකා එක්සත් ජනපදයේ පුරාම. හැබැයි සති දෙකයි ගියේ. බලන්න පා ගමන ඉවර වෙලා. දැන් මම සති දෙකක් පරකුණා මම තාම මග. අද දොරමඩලාවේ නෑ. ඒ කියන්නේ මා තිර වෙනවා මග එන ගමන් මම දෝහකට අරහර ආවේ. මං ඉන්න වෙලාව ගැහුවා මම තාම එහෙ. ඉතින් මං කියන්නේ එහෙම මිනිස්සු ඉන්න රටක් ඇමරිකාවත් අපි කියන්න බෑ. මුළු ඇමරිකාවම ඔහොම නෑ. ඈ ඊශ්‍රායලයත් ඊටාම තාක්ෂණික වශයෙන් දියුණු රටක්. අපි ඒ වගේම ඉරානය කියන්නේ අපිත් එක්ක දීර්ඝ සංස්කෘතික සම්බන්ධතා තියෙන පැරණි පර්සියාව. ඒක අපිත් එක්ක ලොකු බැඳීමක් තියෙන අපිට උදව් කරපු ඔක්කොම අපේ මිත්‍රයෝ. හැබැයි මේ ප්‍රශ්නේ හැමුවේ අපි කොහොමද ක්‍රියා කරන්න කියලා බුද්ධිමත්ව හිතලා වැඩ කරන්න ඕනේ. ලෝක න්‍යාය පත්‍රයේ වෙනස් වෙනකොට අපිටත් තැනක් තියෙන්න ඉඩ තියෙනවා හරියට වැඩ කළොත් එහෙම. ඒ ගැන අපි කතා කරමු ජේෂ්ඨ මහාචාර්යතුමා. ඇත්තටම ආචාර්ය සමත අපි අපූර්ව තැනකට ආවා. මම හිතන්නේ මෙතනට තමයි අපි ආයුත්තේ අපේ තිබිච්ච අපි ගරු කර සම්ප්‍රදාය නොබැඳී පිළිවෙත. මම හිතන්නේ අපිට ආයිත් අවස්ථාවක් ලැබිලා තියෙනවා අපේ නොබැඳී පිළිවෙතේ තියෙන වටිනාකම මුළු ලෝකෙටම පෙන්වන්නට. ඉතින් අර ඔබතුමා කිව්වා වගේ ඇමරිකාවේ ජීවත් වෙන මිනිස්සු මටත් මුණ ගැහිලා තියෙනවා. මම ඒ උගන්නන්නට ගියාම ඊළඟට ඉරානයේ ඉන්න ගොඩක් මිනිස්සු මනුස්සකමින් පිරිච්ච අය ඊළඟට ඊශ්‍රායලේ මම ගිහිල්ලත් තියෙනවා ඔබතුමා වගේම. ඊළඟට ඊශ්‍රායලේ පලස්තීනයේ අතර තියෙන අර කොන්ක්‍රීට් ලොකු තාප්පේ දැක්කම දුක හිතෙනවා. මේ පැත්ත අර පැත්තයි වෙන් කරලා තියෙන. ඉතින් මම දකින්නේ මෙතන ලොකු ප්‍රශ්නේ තියෙන්නේ නායකත්වය. නායකත්වය සහ පුරවැසියන් අතර තියෙන පරතරය. මේ නායකයන් ගන්න වියරු තීරණ, නායකයන් ගන්න කුරිරු තීරණ, නායකයන් ගන්න සමහර අමනෝච්ච තීරණ මුළු ජනතාවටම බලපානවා, මුළු ලෝකෙටම බලපානවා. මේක තමයි පළවෙනි ලෝක යුද්ධෙත් උනේ, මේක තමයි දෙවෙනි ලෝක යුද්ධෙත් උනේ. ඉතින් මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා තුන්වෙනි ලෝක යුද්ධයක් ඇති නොවේවා කියලා. හැබැයි එක සුබවාදී පැත්තක් මම දකිනවා. අපි දකිනවා ඇමරිකාවට එන්නේ මිතුරන් නෙමෙයි, they have their interest. ඔවුන්ගේ තියෙන අවශ්‍යතාවය. ඊළඟට අද ලෝකේ යන්නේ සදාකාලික මිතුරන්වත් සදාකාලික හතුරන්වත් නෙමෙයි, අවශ්‍යතාවයන් සපුරා ගන්න තැනට අවශ්‍යතාවයන් සපුරා ගන්නට කොහොමද මේ අවස්ථාවේ කට්ටිය එකතු වෙන්නේ. දැන් අපි දකිනවා බ්‍රික්ස් ව්‍යාපාරයනේ. අපි දකිනවා බ්‍රසීලය, රුසියාව මේ වගේ එකතු වෙලා
එතකොට ඒ කරන ගනුදෙනු එක්ක මෙතනදී වැදගත් වෙන්නේ මගේ රටේ අවශ්‍යතාවය කෙසේද මම සපුරාලන්නේ මගේ ඒ අවශ්‍යතාවයන්ට සරිලන අනිත් පැත්ත එක්ක එකමුතු වීමෙන්. මේ වගේ වෙළඳ ජාල ගොඩනැගෙනවා. මේ වගේ සමූහ ගොඩනැගෙනවා. ඒතකොට එක රටක් මත යැපෙන ස්වභාවය අඩු වෙනවා. අර ඒක කේන්ද්‍රීය ලෝක බලවතා කියන සංකල්පේ බිඳ වැටෙනවා. ඊළඟට තැන් තැන් වල බල කඳවුරු ඇති වෙන්නට පටන් ගන්නවා. ඒතර ලෝකෙ මීට වඩා බලය බෙදා දෙන බලය බෙදා හැරෙන පුළුල් තැනක් බවට පත් වෙනවා. දැන් මම මේ ගැන කතා කරද්දී මට වඩා මේ භූ දේශපාලනික තොරතුරු ගැන අවබෝධය තියෙන කෙනෙක් එක්ක ඔහු අපූර්ව දෙයක් කිව්වා ආචාර්ය හසන්ත මහත්තයා. දැන් ඇමරිකාව ඉරාකයට ගහද්දී ඉරානය මේක බලන් හිටියා. අර සුන්නි ෂියා කියන මුස්ලිම් කඳවුරු දෙක නිසා ඉරානය බලාගෙන හිටියා. ඉරානය දැක්කා ඉරාකයේ විනාශ වෙච්ච හැටි. ඔවුන් දැනගත්තා මේ දේ ඔවුන්ටත් විය හැකි කවදා හරි දවසක් කියලා. ඉරානයේ දිස්ත්‍රික්ක 30 ගාණක් තියෙනවා. මේ දිස්ත්‍රික්ක 30 ගාණෙම ඔවුන් බලය විමධ්‍යගත කරලා හැමතැනම භූගත කඳවුරු හදලා ඔවුන් ආයුධ ගොඩනගන්න පටන් ගත්තේ අද නෙමෙයි ඉරාකයේ වැටුණ දා ඉඳලා. ඔවුන් මේකට ලෑස්ති වුණා. අන්න නායකත්වය. ඒතර මේ නායකත්වයේ තියෙන සමහර තීරණ මිනිස්සුන්ට යහපත් විදිහට බලපානවා. නායකත්වයේ ගන්න සමහර තීරණ මිනිස්සුන්ට අයහපත් විදිහට බලපානවා. ඉතින් මම දකින්නේ අද අපේ ඉදිරියේ තියෙන අභියෝගය තමයි ආචාර්ය සඳ මහත්තයා අපි නිවැරදි නායකත්වයේ ඔස්සේ දේශයක් හැටියට අපිට බැරිද එකමුතු වෙලා මේ තත්ත්වය කළමනාකරණය කරන්න. පෞද්ගලිකව මම දකිනවා මට පුළුවන් ද මගේ ආදායම සහ මගේ වියදම ගැන මීට වඩා බලන්නට. මට ඉතිරි කරගත හැකි දේවල් මොනවද? ඊළඟට අපි හම්දුරු කිව්වා වගේ පස්සට දාන්න පුළුවන් දේවල් මොනවද? මේ මොහොතේ වියදම් නොකර සගසුරුවන් කමෙන් කෙසේද මගේ පවුලේ ආර්ථිකයට උර දෙන්නේ? අපිට යම් යම් දේවල් මේ වෙලාවේ කැපකිරීම කරන්න පුළුවන්. මේකම එහාට ගියොත් ආයතනයක් හැටියට. අපිට පුළුවන් ද ආයතන තුල තමයි දැන් මේ දවස්වල සාකච්ඡාව යනවා. සමාජලාවට gedara සිට වැඩ කිරීමේ අවස්ථාවක් ලබා දෙන්න. ඒතර අපිට ඉන්ධන ඉතර කරගන්න පුළුවන්. ඊළඟ අපිට පුළුවන් නම් අන්තර්ජාල සේවා මගින් ඒ සමහර ආයතනවල මේක පුළුවන්. සමහර ඉදිකිරීම ඊළඟට කර්මාන්ත ශාලාවල වගේ මේක බෑ. නමුත් පුළුවන් අවස්ථාවල සතියකට දිනයක් හෝ දෙකක් ගෙදර සිට වැඩ කිරීමේ working from home එවැනි අවස්ථා ලබා දීම. එතකොට මේ තත්ත්වය කළමනාකරණය කරගන්නට යම් යම් ප්‍රායෝගික තීරණ. දැන් මම දන්නවා එක්සත් අරාබි එමිරේත් රාජ්‍යයේ සියලු පාසල් වසලා ඔවුන්ට ලොකු අවධානමක් තිබෙන නිසා සියල්ල මාර්ගගත ක්‍රමයට ඉගැන්වීම් කරන්නේ. අපේ රටේ එක්තරා කාලයක මාර්ගගත ක්‍රමයට ඉගැන්වීම් කරා. නමුත් යම් යම් තාක්ෂණික ප්‍රශ්න ආවා, යම් යම් ගැටලු ආවා. සමහර පැතිවල තිබිච්ච සම්පත්වල අඩුකම නිසා. නමුත් සමහර වෙලාවට එවැනි තීරණ ගැනීමට ඉදිරියේදී අවස්ථාව වේ. එතකොට අපි කෙසේද මේ අර්බුදේ කළමනාකරණය කරන්නේ? ඉතින් මම ස්වාමින් වහන්සේ එවන් අපේ මහචරිතවමා කිව්වාගේ මමත් නිතරම දකින දෙයක් මම කිසිම කඳවුරක් නියෝජනය කරන කෙනෙක් නෙමෙයි. මම හැමදාම දොර මණ්ඩලාවට යන්නේ විවෘත මනසකින් ලෝකයේ දකින කෙනෙක් හැටියට. නමුත් අපේ රටේ මම දකින ලොකුම ඛේදවාචකයක් තමයි හසන්ත මහත්තයා අපිට බෑ අර්බුදයකදී එකමුතු වෙන්නට. දැන් සුනාමියෙන් පස්සේ පොල්තෙන් පාන් පත්තු කරලා පක්ෂ නායක එකතු වෙලා අපි එකමුතුව රට ගොඩනගමු කියලා කිව්වා. ඒ සමගිය සති දෙකක්වත් තිබ්බේ නැහැ. ඊළඟට කොවිඩ් අර්බුදයේත් එකිනෙකාට ඇඟිලි දික් කරමින් චෝදනා කරන්නට පටන් ගත්තා. පාස්කු ඉරිදා ප්‍රහාරයේ තාමත් මේ ප්‍රශ්නේ ඇදි යන. මොකද මම නායකත්වය ඉගෙන ගන්න කෙනෙක් හැටියට, නායකත්වය උගන්වන කෙනෙක් හැටියට රටේ ලොකුම රාජ්‍ය විශ්වවිද්‍යාල ව්‍යාපාරික පාසලේ අධ්‍යක්ෂක කෙනෙක් හැටියට හිටපු කෙනෙක් හැටියට මම දකිනවා නායකත්වය කියන්නේ ප්‍රායෝගික ක්‍රියාවෙන් කරලා පෙන්වන යුතු දෙයක්. ප්‍රායෝගිකව එකමුතු වෙලා යමක් ගොඩනගිය යුතු දෙයක්. ඉතින් මේ තත්වයට අපි තාමත් ලෑස්ති නැත්තම් මම හිතනවා ඒක ලොකු ඛේදවාචකයක්. ඉතින් මම පුරවැසියෙක් හැටියට ආයාචනා කරනවා අපේ රටට අපි එකමුතු වෙලා මේ රට ඉදිරියට අරගෙන යමු. මේ අර්බුදය හමුවේ නිවැරදි නායකත්වයක්, නිවැරදි කළමනාකරණයක්, නිවැරදි අවබෝධයක් ඇතුව හැම පුද්ගලයෙක්ම රටේ වෙන දේ දැකලා, ලෝකේ වෙන දේ දැකලා, ලෝකේ වෙන දේ හමුවේ තමයි රටේ යම් යම් තීරණ ගැනෙන්න කියන අවබෝධය උඩ ඒ පුළුල් අවබෝධය තුළ ක්‍රියාත්මක විය යුතුයි කියන තැන මම ඉන්නවා. ලෝක අර්බුදයේ හමුවේ අපි. මේක තමයි මාතෘකාව. මේ වැඩසටහනේ තවත් පියවරක් තියෙනවා. අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට নমස්කාර පූර්වක ස්තුතිය පුද කරනවා. ඒ වගේම අපේ මහාචාර්යතුමාට, ජ්‍යෙෂ්ඨ මහාචාර්යතුමාට ස්තුති. මේ වැඩසටහනේ දෙවෙනි පියවරෙන් මුණ ගැහෙමු. ආයිබෝවන්.
හැසි දිසි සරසවි පින්දිම දොරින් දොරට දොර මඩලා